සුබ සන්ධ්‍යාවක් වේවා සර්. රජරට හොටෙල් එකෙන් සර්ලා අපෙන් 6 පැක් එකයි 4 පැක් එකයි රයිස් සවන් ගත්තා. ගොඩක් රසයි රයිස් සවාන පාරිභෝගිකයන් වන ඔබ තමයි අපිට ගොඩක් වටින්නේ. ඔබේ දෙන අදහස තමයි තවත් පාරිභෝගිකයන් දකින්නේ. එතකොට තමයි අපේ මේ ගමන ඉස්සරහට යන්න පුළුවන්. අපේ රයිස් සවාන ගොඩක් රසයිද කියලා පුළුවන් ද ඔබතුමාට කියන්න? ඔව්. අපි පළවෙනි වතාවට මෙහෙම ආවේ. ඉතින් මේ අපි තාම රස විඳගෙන යන අවස්ථාවේ ඉන්නේ. මුල් අවස්ථාවේ පටන් ගන්නකොටම සහ මේ පිළිගන්වනකොටම තිබුණ මේ ඒකේ තිබිච්ච සැරසිලි ප්‍රමාණය අර මේ ඔක්කොම බලපුවාම ගොඩක් රසවත් කියලා හිතුණා. ඒකම පටන් ගැනීමේදීම තේරුණා රසවත් කියලා. හොඳයි. ස්ටාෆ් එකත් ගොඩක් හොඳයි. Thank you sir. අපිට හිතෙනවා සමහර විට මට නිකන් දැනුණ විදියට මේක අද ඔයගොල්ලන්ගේ ඕපනින් එකද කියලා හිතුණා. මම දන්නේ නෑ ඒක කියලා. මොකද ඕපනින් කරන දවසක තියෙන තැනක තියෙන පිළිවෙලක් තමයි මෙතන තිබුණේ. ගොඩාක් වටිනවා සර් සර්ගේ. ඉතින් ඒක නිසා මං හිතනවා ඒක මම හරියටම දන්නේ නෑ ඇත්තටම දන්නේ නෑ. නමුත් හොඳ මට්ටමේ තියෙනවා. ඉතින් මේක දිගටම ගෙනියන්න කියන එක තමයි මගේ මේ ඔපිනියන් එක. ඉතින් සුබ පතනවා ඉදිරියට මේ මට්ටමින්ම හොඳටම ගෙනියන්න. චූටි පුතා රයිස් එක රසයිද? ඔව්. අපේ චූටි පුතා රයිස් එක රසයිද? රසයි. මිස් රයිස් එක හොඳයි. ගොඩක් රසයි. රයිස් සවන් එක ගොඩක් රසයිද? ඈ රජරට හොටෙල් එක අපි හොඳ තැනක ඉස්සරහට තියන්න පුළුවන්. තවත් පාරිභෝගිකයින්ට මොකද්ද කියන්න පුළුවන්? රජරට හොටෙල් එකට ඇවිල්ලා මේ වගේ රයිස් සවානක් කන්න පුළුවන් තැනක අපි ඉන්නවද? ඇත්තටම රසයිද? අනිවාර්යෙන් ඉන්න, ඇත්තටම රසයි. සර් රයිස් සවාන් රසයිද? රසයි. හොඳටම හොඳයි. මැඩම් චූටි අදහසක් දෙන්න පුළුවන්ද? ඇත්තටම රසයි, පෝෂන් එකත් හොඳයි. Thank you very much..